සියලු වාහන ආනයන සීමා එකවර ලිහිල් නොකර කාණ්ඩ හතරක් යටතේ වාහන ආනයන සිදු කිරීම සම්බන්ධයෙන් රජයේ අවධානය යොමු වී තිබෙනවා. සියලුම ව්‍යායාම උපකරණ එකම වහලක් යටින් Big Basa බම්බලපිටිය. ටීන් කොල්ලකෙල්ලන්ට හඳුන්වා දෙන කැලින් ටීන් සෝප් දැන් රුපියල් 90කට. යනුව පළමුව පොදු ප්‍රවාහන රථ, දෙවනුව යතුරුපැදි සහ ත්‍රිරෝද රථ, තෙවනුව සාමාන්‍ය මෝටර රථ සහ සිවන අධිරේදී සුඛෝපභෝගී වාහන ආනයනය සඳහා අවසර ලබා දීම වඩාත් ප්‍රායෝගික බවයි අවධාරණය කර තිබුණි. මුදල් රාජ්‍ය අමාත්‍ය රංජිත් සේබලාපිටිය මහතා පැවසුවේ වාහන ආනයන සීමා ඉවත් කිරීම සහ ඉන් ඇතිවිය හැකි බලපෑම් සම්බන්ධ වාර්තාවක් ලබා ගැනීමටද නියමිත බවයි. ඊට අදාළ වාර්තාව අගෝස්තු දෙවන සතියේදී කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බවද ඔහු පැවසුවා. අපි ආනයන වර්ගයේ 1467 තහනම් කරලා තිබුණා. දැන් නවත්තලා තියෙන්නේ වාහන විතරයි. වාහන ගැනත් දැන් අපි මේ වෙනකොට විශේෂ කමිටුවක් පත් කරලා තිනවා. වාහන ආනයනයේ බලපාන සියලු මාංශ. අපි අගෝස්තු 2 සති වෙනකොට ඒ වාර්තාව කැබිනට් මණ්ඩලෙ ඉදිරිපත් කරලා කොහොමද අනාගතේ වාහන ආනයනය කරන්න කියලා යම් ආරම්භයක් දෙන්න සූදානම්ින් ඉන්නේ. අපි ඔමෙලා තියෙන වැඩිපුර විදුලියෙන් ක්‍රියා කරන වාහන ගේන්න. මං කිව්වේ 1467ක් නවත්තලා තිබුණු රටේ ආනයනයන් දැන් අපි සූදානම් අවසාන නැවතීමට යම්කිසි විවෘත අවස්ථාවක් මේ අවසාන වෙනකොට ආරම්භයක් ලබා දෙන අපි බලාපොරොත්තු වෙනවා. මේ අවුරුද්දේ 3 වෙනි කාර්තුව ඉඳලා පොදු ප්‍රවාහන සඳහා වුණා. ඊළඟට වෙනකොට පොදු ප්‍රවාහනයට වෙනුවෙන් භාවිතාගාරයේ විකල්ප, ඒ කියන්නේ මොටර් සයිකල් එක, ත්‍රී විලර් එක, ඊටත් එහාට යනකොට සාමාන්‍ය වාහන, අපි රටේ නීති හැටියට ලක්සරි නැත්තම් සුඛෝභෝගී නොවන වාහන, ඊට පස්සේ අනිත් ඒවා. හැබැයි අපි මේක ටිකට වහලා තියාගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි මේක හරි ප්‍රවේශයෙන්ම කතා කරනවා. මේක රට ඇතුළේ තියෙන ප්‍රධාන වෙළඳපොළ. දැන් මම කිව්වොත් එම ලබන සති වාහන ගේනවා කියලා ඒ වෙළඳපොළ විකෘතියක් ඇති වෙනවා. ගේනෙම නැහැ කිව්වොත් තවත් විකෘතියක් ඇති වෙනවා. ඒ නිසා අපි ඊටාම පැහැදිලි වැඩපිළිවෙලක් තුල මේ අනිත් 1500 විවෘත කරාවාගේ ආනය නැහැ. මේකත් විවෘත කරනවා. හැබැයි ඒක කාටවත් අලුත් ප්‍රශ්නයක් ඇති නොවන, විශේෂයෙන් මේ රටේ සංචිතයේ ප්‍රශ්නයක් ඇති නොවන වැඩපිළිවෙලක් ඇතුළු තමයි අපි කරන්නේ.